තෙරුවන් සරණයි. මම සෙනෙහසේ ආශ්‍රමයේ හාමුදුරුවෝ අනුරාධපුරයේ ස්වර්ණමාලි සෑරජානන් වහන්සේ අභියස සිට කිලෝමීටර් 4ක් දුරින් පළුගස් වැව ඉස්මත්තේ සෙනෙහසේ ආශ්‍රමය අපේ පුණ්‍යායතනය අපි පිහිටවාගෙන යනවා. සෙනෙහසේ ආශ්‍රමය පුණ්‍යායතනය තුලින් මේ වන විට පින්වන්ත දරුසුරතල් ප්‍රමාද සැම උදෙසා සහ ගර්භණී මාතාවන් උදෙසා කිරිසීනේට සදහම් මාවත උතුම් වැඩසටහන් ක්‍රියාත්මක කරමින් විශේෂ වැඩසටහන් මාලාවක් අපි සිද්ධ කරනවා. ඉතින් ඒ පිළිබඳව ලොකු ගැටලුවක් තියෙනවා මේ වැඩසටහන සම්බන්ධව. ඒ ගැටලුව ඇති වෙන්න හේතුව තමයි මේ වැඩසටහන හරහා වසර 10 15 20 දරුසුරතල් ප්‍රමාදව සිටපු අය කිරිසීන සැබෑ කරගෙන ඒ දාන පින්තූර වීඩියෝ රෙකෝඩින් මේ දේවල් දකින්න හින්දා. ඒ නිසා මේ ගැටලුව විසඳන්න මේ පින්කම් මාලාව පිළිබඳව දැනුවත් කිරීමක් කරනවා. විශේෂයෙන්ම දරුසුරතල් ප්‍රමාද ඔබ වෙනුවෙන් මේ දැනුවත් කිරීම විශේෂයෙන්ම සිද්ධ කරන්නට යෙදෙන්න. ඒ නිසා ඒක මගේ වගකීමක්ව පවතිනවා. සමහර අය සමහර වෙලාවට මේ ස්ථානයට එනකම්ම දන්නේ නැහැ. මේ වැඩසටහන පිළිබඳව කිසිදු දැනුමක් අවබෝධයක් නැතිව තමයි ගොඩක් අය පැමිණෙන්නේ. ඒ නිසා මේ පිළිබඳ හොඳ අවබෝධයක් ඔබට ලබා දීලා මේ පිළිබඳව සිහිපත් කරන අපි විශේෂයෙන්ම මේ වැඩසටහන දරුසුරතල් ප්‍රමාදාය වෙනුවෙන් කරන මේ වැඩසටහන ආරම්භ කරන්න කලින් මම සිද්ධ කරන්නට යෙදුනේ දරු පැටව් ලැබෙන්න ඉන්න අම්මලා වෙන ගර්භණී මාතාවන් වෙනුවෙන් Facebook page එකේ YouTube channel වල බැලුවොත් ඒ වැඩසටහන් තියෙනවා. ඉතින් ඔහොම කාලය ගත වීගෙන යනකොට තමයි මේ දරුසුරතල් ප්‍රමාද ප්‍රශ්නය ඇති වෙන්න ගන්නේ දිගින් දිගටම ගර්භණී අම්මලාගේ වැඩසටහන් වලට බබාලා ප්‍රමාදා එනකොට ඒ වෙනුවෙන් වැඩසටහනක් කරන්න කියලා ඒ අයගේ ඉල්ලීම සිදු කළත් මට මේ පිළිබඳව කිසිදු දැනුමක් අවබෝධයක් නැහැ. ඒ වන විට මම මගේ ගුරුන් වහන්සේගෙන් ඉගෙනගත්ත গুপ্ত විද්‍යා ශාස්ත්‍රයේ නාඩි ශාස්ත්‍රයේ සහ හඳහන් බැලීමේ කරතව විතරයි මට ඒ සම්බන්ධව විතරයි තියෙන. හඳහන පැත්තෙන් බැලුවත් මේක සාර්ථක වෙන්නේ නැහැ කියලා මුල් කාලවකවානු තුලදී මට තේරුණා. ඉතින් ඒ නිසා තමයි මේ සම්බන්ධව මම පරේෂණ කටයුතු ආරම්භ කරන්නට යෙදෙනවා. ඉතින් මෙතනදී මූලිකවම මට අවශ්‍ය වෙනවා ආහාර සම්බන්ධව පරේෂණයක් කරන්න. ඒ වගේම තමයි ඖෂධ සම්බන්ධව පරේෂණයක් කරන්න. ඒ වගේම තමයි කර්මයම කියලා ඉන්න එක සම්බන්ධව මේක අපේ කර්මය නොලැබීම පෙර අකුසල කර්ම සම්බන්ධව පරේෂණයක් කරන්න. ඉතින් මම මේ නොයේකුත් ආකාරي වසර ගණනාවක් පරේෂණ කටයුතු සිද්ධ කරනවා ආහාර සම්බන්ධව, ඒ වගේම ඖෂධ සම්බන්ධව, ඒ වගේම මේ කර්ම විපාක සම්බන්ධව. මේක ජ්‍යොතිර්වේදයේ සඳහන් වෙන්නේ කොහොමද කියන කාරණාවත් එක්ක ධර්මයේ සඳහන් වෙන්නේ කාරණාවත් එක්ක මේවා අපිට ගෙවා ගන්න පුළුවන්ද, මේ දේවල් අවසන් කරන්නේ කොහොමද කියලා විශාල පරේෂණ කටයුත්තක් කරනවා. ඉතින් මේ වෙනුවෙන් ආහාර සම්බන්ධව පරේෂණ කටයුතු කරනකොට මම ඈත අතීතයට ගිහිල්ලා ඒ ඈත අතීතයේ දරුවෝ 10 15 හිටපු අය සමග කතා බහ කරලා ඒ වගේම එවකට ඒ වගේ දරු ප්‍රමාණයක් බිහි කරන්න ගත්තු ආහාර හෙළ ඖෂධ වර්ග තියෙනවා. ඉතින් ඒ ඇට වර්ග, කොළ වර්ග මේ ආදී කොට ඇත්තා වූ තියෙනවා. අපිට වෙනමම සෝබාදාමයෙන් ලැබිච්ච මෙනු එකක් තියෙනවා. දැන් ප්‍රතිකාර ගන්න එන අයට මම මේ මෙනු එක දෙනවා. ඉතින් ඒ වගේම මේ මෙනු එක මම සකස් කරනවා ආහාර සම්බන්ධව. ඉතින් මේකේ පැතිකඩවල් දෙකක් තියෙනවා. විස ආහාර සහ විස සහිත ආහාර සහ විස රහිත ආහාර කියලා කොටස් දෙකක්. ඒ පිළිබඳව අපි දැනුවත් කිරීම කරනවා ප්‍රතිකාර ලබා ගන්න ආවට පස්සේ. අමුතුවෙන් ප්‍රතිකාර කියලා මේ කටයුත්තක් නෙවෙයි. විශේෂයෙන්ම කොටස් දෙකක් අරමුණු කරගෙන තමයි ප්‍රතිකාර කරන්න සූදානම් වෙන්නේ. ඒකට පාවිච්චි කරන ආහාරත් ඒ වගේම ඖෂධත් පෞරාණික ජන සමාජය තුළ තිබ්බ මේ දේවල් මාත්‍රාව අනුව පිළිපදින්න කියලා දීලා ඒ කටයුතු සිද්ධ කරනවා. ඒ වගේම කර්මයේ සම්බන්ධව මා ගුරුන් වහන්සේගෙන් ලද අධ්‍යාපනයත් එක්කම গুপ্ত ශාස්ත්‍රයත් ඒ වගේම ඒ නාඩි ශාස්ත්‍රයත් ඒ වගේම ඒ කේන්ද්‍ර පරීක්ෂා කටයුතු පිළිබඳවත් ඒකේ මම කර්මවැල සහ ඥානවැල පරීක්ෂාවක් කරනවා. කර්මවැල සමහර කාලවල තියෙනවා ඵල තියෙන කාල, ඵල නැති කාලේ. ඵල නැති කාලේ නම් මොකද්ද කළ යුතු වන්නේ කියන කාරණාව සාමාන්‍යයෙන් කේන්ද්‍රයක් බැලුවට පස්සේ බෝධි පූජාවක් තියන්න කියනවා. සෙත් කවි කියන්න කියනවා. මේ ආදී සාම්ප්‍රදායික වශයෙන් මේ දේවල්. නමුත් මම එහෙම දේවල් නෙමෙයි කියන්නේ. එතකල අත්‍යවශ්‍ය කරන බුදුදහමෙන් මේක වෙනස් කරන්නේ කොහොමද කියන කාරණාව පරේෂණයෙන් ප්‍රතිඵල ලැබිලා තියෙන නිසා දහස් ගාණක් මම ඒක පැහැදිලිව කියලා දෙනවා.
ඉතින් මෙන්න මේ කාරණාවන් ආහාර සම්බන්ධව ඖෂධ සම්බන්ධව පළමු කොටම කර්මය සම්බන්ධව ඔබ ප්‍රතිකාර ගන්න ආවට පස්සේ මම පර්යේෂණයක් කරලා ඔබගේ රෝගාබාධ ලෙඩ රෝග පිළිබඳව ඒ කටයුතු පරීක්ෂාවට ලක් කරන්නට යෙදෙනවා. ඒ වගේම තමයි විශේෂයෙන්ම සමහර අයට දෝෂ ප්‍රශ්න බලපානවා. සමහර අය කියනවා කළු කුමාර දෝෂය කියලා. එතකොට කළු කුමාර දෝෂයම කියලා කළු කුමාරයාටම විතරක් චෝදනා කරන්නේ නැතුව ඉන් එහා ගිය දෝෂාන්තකාරයන් සඳහන් වෙනවා. ඉතින් ඒවා අපි පරීක්ෂාවක් කරලා ඒවට අවශ්‍ය කරන පසුබිම අපි ඒ ප්‍රතිකාර ගන්නවට පස්සේ ඒ දේවල් ලබා දීලා ඒවා කොහොමද පිළිවෙලකට කරන්නේ කියලා පළමු කොටම කියලා දෙනවා. ඉතින් විශේෂයෙන්ම මේ ප්‍රතිකාර කටයුතු අම්මටයි තාත්තටයි තමයි ඉස්සෙල්ලාම කළ යුතු වනේ. නිසා දරුවෙක් ලබන්න කලින් අම්මා තාත්තා මොන වගේ විය යුතුද කියන කාරණාව අවබෝධයක් ඇති කරගෙන මේ කටයුතු දරු පැටියට ඕන දේ කන්නේ පසුවට. ඉතින් ඒ නිසා විශේෂයෙන්ම ගර්භණී වුණාට පස්සේ දරු පැටියට ඕන දේ කන්නේ දොළදු කරා. නමුත් ඊට කලින් ඉඳලම දරුවට අවශ්‍ය දේ අම්මට අවශ්‍ය දේ මේ දේවල් අපි අවශ්‍ය කරන විදිහට උපදෙස් දීලා කන බොන විදිහ ඒවා කියලා දෙනවා සහ ඒවා අපි ලිස්ට් එකක් වශයෙන් ලබා දෙනවා. ඒ වගේම තමයි සමහර අයට දරුසුරතල් ප්‍රමාදව වසර ගණනක් ඉන්නකොට බලපාන මානසික ප්‍රශ්න ගැටලු පිළිබඳව අපි පැය දෙකක වගේ කාලයක් සාකච්ඡා කරලා කියලා දෙනවා මේ කරන විදිය. ඒ වගේම පෞල් පසුබිම තුළ යම් ආරවුල් ඇති වෙනවා මේ ප්‍රශ්නේ නිසා. ඉතින් ඒවා සමහර වෙලාවට මේ ප්‍රශ්නේ නිසා වෙන්න පුළුවන්. සමහර අවස්ථාවන්වලදී දෝෂාන්තකාරයන් නිසා වෙන්න පුළුවන්. සමහරලාට නෝන මහත්මියට මහත්මා පෙන්වන්න බෑ. මහත්මාර නෝන මහත්මිය පෙන්වන්න බෑ. මේ දෝෂ ප්‍රශ්න ගැටලු තියෙනවා. ඉතින් ඒ දේවලුත් ඉවත් කරගනිමින් ජීවිත විශේෂයෙන්ම ලෞකික පැත්තෙන් සහ ආධ්‍යාත්මික පැත්තෙන් දියුණු කරන්නටයි මට මේකේ අවශ්‍ය කරන්නේ. ඒ නිසා තමයි පෞල් පසුබිම පිළිබඳවත් මන අවබෝධයක් ලබා දෙන්න ඒ තුලින් බලාපොරොත්තු වෙනවා. ඒ නිසා මම මේ වැඩසටහන් තුලින් මගේ බලාපොරොත්තු වන්නේ විශේෂයෙන්ම නිරෝගිමත් දරු සම්පතක්. ඒ වගේම තමයි පව්කමින් දුරුවිච්ච කුසල් සිත් වඩපු සිත පිරිසිදු කරපු වාසනාවන්ත සත්පුරුෂ දරු පැටියෙක්. ඒ වගේම බුද්ධිමත් හොඳට ඉගෙන ගන්න පුළුවන් දරු පැටියෙක් මේ ලෝකයට දායාද වුණොත් කවදා හරි මේ රටත් ජාතිය සම්බුද්ධ ශාසනයත් ඒ අය ආරක්ෂා කරනවා. දැන්ට වර්තමානයේ සිටින දරුවන්ගෙන් බොහොමයක් ඔබට පේනවා. ඒ අය සියලු දේවල් විකෘති කරමින් විනාශ කරමින් යන සමාජයක තමයි අපි ජීවත් වෙන්නේ. ඒ නිසා අනාගතේ මේ ඉන්න පිරිස දැන් පින්කම් කරන අය ඉන්නවා. ඔබත් හොඳට පින්කම් කරන අය වෙන්න බලමු. අනාගතේ එහෙම විශ්වාස කරන්නේ නැහැ. निराගමික වෙනවා. ඒ නිසා මේ අනාගතයේ වෙනුවෙන් කරන දෙයක් අපි නැති කාලයක මේ රට ජාතිය ශාසනය ආරක්ෂා වේ කියන බුදාර බලාපොරොත්තුව හදවතේ තියාගෙන මේ කටයුතු සිද්ධ කරන්න දෙන්න. ඒ නිසා රටට වැඩ ඇති දරු සම්පතක් දායාද කරන්නට අවශ්‍ය කරන මාර්ගෝපදේශකත්වය තමයි මම ඔබට ලබා දෙන්නේ. ඒ කිරිසිහිනේට සදහම් මාවත තුල යන්න. ඉතින් මේකට ඔබ දන්නවා මම විස්තරය වෙනවා මුදල් අය කිරීමක් කරනවා. ඇත්තටම පේජ් එකේ ගිහිල්ලා බලන්න මම පොත් 1000 ගාණක් කොළඹ ඉන්න කාලේ දීලා තියෙනවා. ඔන්ලයින් යවලා තියෙනවා. සමහරලාට ඔබත් ගෙන්නගෙන ඇති සමහර අය. ඒ වගේම CD බෙදලා තියෙනවා මේ විදිහට නොමිලේ ලබා දීම් කටයුතු මට ලැබෙන මුදල්. නමුත් මම දැන් අනුරාධපුරේ මං ඉන්න ස්ථානය පන්සලක් නෙමෙයි අලුතෙන් නිර්මාණය කරගෙන යන්නේ. ඔබට ආවට පස්සේ දැක බලා ගන්න පුළුවන්. ඒ නිසා දානේ ලැබෙන්නේ නැහැ. දායක සභාවල් එහෙම කිසිම දෙයක් විහාරස්ථානයක විදිහට නෙමෙයි මේ කටයුතු අපි සිද්ධ කරන්නේ ඔබ වෙනුවෙන්. ඒ නිසා මගේ දායක පිරිස නම් මගේ දායක සභාව නම් ඒ සෑම දෙයක්ම මේ පින්කම් වෙනුවෙන් සම්බන්ධ වෙන සියලු දෙනා. ඉතින් මෙතෙක් මේ තාක්කල් ඔබට ආවට පස්සේ බලා ගන්න පුළුවන් දේව මන්දිරයක් ධර්මශාලා මන්දිරයක් අපි ගොඩනගාගෙන යනවා. සංඝාවාස ගොඩනැගිල්ලා අපි බොහොම පුළුවන් විදිහට ලැබෙන විදිහට ගොඩනගනවා. ඉතින් ඒක දැන් ඉස්සරහට ඉදිකිරීම් රාශියක් තිබෙනවා. ඉතින් ඒ නිසා තමයි මෙතෙක් අපි ප්‍රතිකාර ගන්න ආපු අයගෙන් අයකිරීම් කරලා ඒ වගේම ලැබෙන දේවල් වලින් මේ ආයතනයේ පවත්වාගෙන යනවා. ඒ වගේම ධර්මශාලා මන්දිරය ඒ වගේම ඉදිරියේදී ධාතු මන්දිරයක් නිර්මාණය කරනවා. අපි දේවාලේ වැඩ කටයුතු අවසන් කරනවා. ඉතින් ඒ කටයුතු වෙනුවෙන් තමයි මුදල් අය කිරීමක් කරන්නේ. එහෙම නැතුව මේ කටයුතු පිළිබඳව හොඳට හොයලා බලන්න. මේක මුදල් හම්බ කරන්න සමහර වෙලාවට මුදල් මූලික කරලා කරන දෙයක් කියලා හිතන්න එපා. මොකද හේතුව ඒක ඔබට වැඩසටහන අතරතුරදී හොඳටම තේරෙවි. ඒ නිසා ඔබේ ශක්තිය මත මේ ආයතනය පවත්වාගෙන යන්නේ. ඉතින් ඒ වෙනුවෙන් තමයි මේ මුදල් අය කිරීමක් මේ සඳහා පැය දෙක කාලයක්. සමහර වෙලාවට ඔයාලට
අපි ඒ මිල කරන්න බැරි දෙයක් තමයි ලබා දෙන්නට දෙන ජීවිතේට සමහර අය ලක්ෂ ගණන් කෝටි ගණන් වියදම් කරලා තියෙනවා. ඉතින් ඒ නිසා ඔබේ සිතුවිල්ලත් ඔබේ අරමුණත් සාර්ථක වෙන ඔබේ අරමුණත් ඉටු වෙනවා වගේ මේ ස්ථානයක් ගොඩනැගිලා ඔබට සියලු පහසුකම් සහිතව වැඩසටහන් වල සම්බන්ධ වීමේ හැකියාව හදලා තියන්නටයි මට අවශ්‍ය කරන්නේ. ඉතින් ඒ නිසා මේ වැඩසටහන සඳහා සම්බන්ධ වෙනකොට ඔබ වේලාසනින් සම්බන්ධ වෙනවා නම් වේලාසනින් ප්‍රතිකාර අරගෙන මේ මං කිව්ව කරුණු කාරණාවන් විමසාගෙන ඇයි දරුපල ප්‍රමාද වෙන්න හේතුව හොයාගෙන නිසි අවබෝධයක් ওই කිව්ව කරුණු කාරණා වලින් ලබාගෙන මේ වැඩසටහන සඳහා සම්බන්ධ වෙන සමහර අය සමහර අවස්ථාවන් වලදී පූජාවට පමණක් සම්බන්ධ වෙන්න උත්සාහ කරනකොට මම කියන්නේ පූජාවට විතරක් එන්න එපා. මෙහෙම මුල ඉඳලා එන්න එක පූජාවකින් ඔබට කන්සීව් වෙන්න පුළුවන් අවස්ථාවක්. ඒ වගේම නිවැරදි මාර්ගෝපදේශකත්වයක් ලබා දෙනවා. ඒ නිසා මේ නිවැරදිව මේ කටයුත්ත වෙනුවෙන් මුල ඉඳලා පඩිපෙලක් නම් පළවෙනි පඩියේ ඉඳලම ඔබ මේ කටයුත්ත සිද්ධ කරන්න කියලා මම සිහිපත් කරලා පූජාවට ප්‍රතිකාර ලබා දීලා සම්බන්ධ කරවා ගන්න. හොඳයි එහෙමනම් සියලු දෙනාටම සිහිපත් කරේ දැනුවත් කරේ මේ වැඩසටහන පිළිබඳව ගැටලුවක් ප්‍රශ්නයක් තියෙන නිසා සහ අරමුණක් මොකක්ද කියන කාරණාව ගැටලුවක් වන නිසා මේ ස්ථානයේ ගොඩනගන එක ප්‍රශ්නයක් වෙන නිසා තමයි මේ පිළිබඳව දැනුවත් කිරීමක් කරේ. මම හිතනවා මේ පැහැදිලි කිරීම නිසා ඔබට මේ වැඩසටහන් මාලාව පිළිබඳව හොඳ අවබෝධයක් ඇති වෙන්නට ඇති කියලා. ඉතින් ඒ නිසා මේ අවබෝධයත් එක්ක මේ වැඩසටහන් මාලාව මේ ප්‍රතිකාර ආශිර්වාද පූජා වැඩසටහන් මාලාවට සම්බන්ධ වෙන්න කියලා සියලු දෙනාටම සිහිපත් කරනවා. එතකොට තමයි ඔබට ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් කමක් ලැබෙන්නේ. අපි මේ රූපරාමු ඔබට ඉදිරිපත් කරන්නට යෙදුනේ මේ දැනුවත් කිරීම හරහා අපි මෙතෙක් කරගෙන ආපු වැඩසටහන් මාලාව සහ මේ ඉදිකිරීම සම්බන්ධව මුල ඉඳලම ඔබට පෙන්වීමට අවස්ථාව මේ සමගම ලබා දී යුතු නිසාමයි. හොඳයි එහෙමනම් මෙවැනි හොඳ අවබෝධයක් ඒ වගේම දැනුමක් ඇතුව මේ පූජා වැඩසටහන් මාලාවට මුල සිට සම්බන්ධ වෙන්න කියලා දරුසුරතල් ප්‍රමාදව සිටින ඔබ සියලු දෙනාටම ඒ වගේම අනාගතයේදී ගර්භණී මාතාවන් වෙනුවෙන් පවත්වන පූජාවට සම්බන්ධ වීමට අවස්ථාව අපි උදා කරනවා. ඒ පිළිබඳව දැනුවත් කිරීමක් කරනවා. හොඳයි එහෙමනම් මේ පිළිබඳව දැනුවත් කරපු මම අනුරාධපුරයේ ස්වර්ණමාලි සෑරාජානන් වහන්සේ අභියස සිට කිලෝමීටර් 4ක් දුරින් පෙරමියන්කුළුම පළුගස් වැව කියන ඒ වැව් ඉස්මත්තේ අලුතෙන් නිර්මාණය කරන සෙනෙහසේ ආශ්‍රමයේ හාමුදුරුවෝ ඔබ සියලු දෙනාටම උතුම් සම්මා සම්බුදු සරණයි.